ආයිබෝවන් කියලා පිළිගන්නවා ටෙක් ටුඩේ YouTube channel එකට. අද අපි බලමු කොහොමද එකලෙක්කේ YouTube වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. අපි අනිත් නම් කරන්නේ ඒ වීඩියෝ එකේ link එක copy කරගෙන වෙනින් website එකට ගිහලා paste කරලා ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න එක. අපි හිතමු මේ වගේ වීඩියෝ ගොඩක් ඩවුන්ලෝඩ් කරගන්න තිබුණා කියලා. ඒ වෙලාවට අපිට link copy paste කර කර ඉන්න ගියොත් අපේ කාලය නිකන් නාස්ති වෙනවා. ඒකට අපිට මේ extension එකක් තියෙනවා Google එකට. ඒක ඇඩ් කරගෙන එක link එකකින් YouTube වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට තාම subscribe කරලා නැත්නම් දැන් පහත තියෙන අතු බඩ බටන් එක ක්ලික් කරලා ඊට හැ පැත්තේ ඉන්න bell icon එක ක්ලික් කරලා එතනින් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි අපි මුලින්ම මම පළවෙනි description එකේ link එකක් දාලා ඇති. ඒකෙන් මෙන්න මේ website එකට එන්න. නැත්නම් Google එකට ඇවිල්ලා add-on crop කියලා search කරලා උඩම එන result එක click කරලා ඔයාලට මේ page එකට එන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගොඩාක් option තියෙනවා. මේ පළවෙනි එක අපි select කරගන්න ඕන. YouTube video downloader කියන එක තමයි අපිට ඕන. ඒක click කරලා ඊට පස්සේ මේ වගේ page එකකට එනවා. Pilot කියන එක click කරනවා. ඊට පස්සේ වෙනම page එකකින් open වෙනවා. මේක Chrome වල තියෙන extension එක. ඊට පස්සේ add to Chrome කියන නිල් පාට බටන් එක click කරන්න. ඊට පස්සේ මෙතනින් add extension click කරන්න. ඊට පස්සේ මෙතනින් allow permission දෙන්න. allow දෙන්න. දැන් ඒක අපේ Chrome එකට install වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි YouTube එකට ගිහිල්ලා බලමු වීඩියෝ එකක් download කරගන්න. අපි මේක බලමු. හරි. දැන් ඔයාලට පේන ඇති මෙන්න මෙතන යට ඔයාලා කලින් වීඩියෝ බලනකොට මෙහෙම එකක් තිබ්බේ නැතුව ඇති. දැන් මෙතන 720p කියන download icon එකත් එක්ක පොඩි කොටසක් ඇවිල්ලා තියෙනවා අලුතෙන්. ඒක තමයි මේ extension add කරා කියලා අපිට දැනගන්න තියෙන විදිය. දැන් මම මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම අපේ වීඩියෝ එක download වෙනවා. අපි දැන් කලින් කරේ මේක මේ link එක copy කරගෙන වෙන website එකකට ගිහලා paste කරන එකනේ. දැන් එහෙම ඕනේ නැහැ. අපිට කෙලින්ම මෙන්න මේ click කර ගමන් වීඩියෝ එක download කරගන්න පුළුවන්. හරි. අද අපි කරේ කොහොමද එක link එකකින් YouTube වීඩියෝ එකක් download කරගන්න කියලා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකේ මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට මේ channel එක subscribe කරලා නැත්නම් දැන් පහත තියෙන රතු බඩ බටන් එක click කරලා ඊට හැ පැත්තේ ඉන්න bell icon එක click කරලා එතනින් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.